සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැම දෙනෙක්ම ඉඩම් ලංකා YouTube channel එකට. ඉතින් වෙනදා වගේම අදත් මං ඔයාලට ගෙනල්ලා තියෙනවා සුපිරි ගණයේ ඉඩමක්. වීඩියෝ එකට යන්න කලින් ආදරෙන් මතක් කරනවා අපේ channel එක subscribe කරලා වීඩියෝ එකට like එකක් දාලා එකතු වෙන්න. එතකොට තමයි මේ වගේ වීඩියෝ ඉස්සරහටත් ඔයාලට බලන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව ඉක්මනටම ඉඩම විස්තර ටික බලමු. මේ ඉඩම නම් පිහිටලා තියෙන්නේ පුත්තලම් දිස්ත්‍රික්කයේ. පුත්තලම් දිස්ත්‍රික්කයේ පුත්තලම ආනමඩුව, පුත්තලම් දිස්ත්‍රික්කයේ ආනමඩුව කියන නගරයේ තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. ආනමඩුව නගරයේ ඉඳන් කිලෝමීටර් 5ක විතර දුරක් තමයි මේ ඉඩමටම තියෙන්නේ. ආනමඩුව අනුරාධපුර ප්‍රධාන පාරේ ඉඳන් මීටර 300ක විතර දුරක් තමයි මේ ඉඩමට තියෙන්නේ. ඒ කියන්නේ ආනමඩුව අනුරාධපුර ප්‍රධාන මාර්ගය පේන දුර තමයි මේ ඉඩමේ ඉඳන්. ඔයාලට මේ පේන්නේ ඉඩමේ දසුන් කිහිපයක්. මේ ඉඩමේ භූමි ප්‍රමාණය වෙන්නේ අක්කර 2ක්. මේ ඉඩමේ විශේෂත්වය තමයි මේ ඉඩම වැවකට මායිම්ව තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේ ඉඩමට හොඳට සීතල තියෙනවා. ඒ වගේම ඕනම භෝගයක් සාර්ථකව කරගන්නත් පුළුවන්. ඒ වගේම මේ ඉඩම වටේම විශාල කොන්ක්‍රීට් කණු දමා වැට ගහලා තමයි තියෙන්නේ. ගේට්ටු දෙකකුත් තියෙනවා. මේ ඉඩම ගන්න කෙනෙකුට නම් අරගෙන කරන්න කියලා දෙයක් නෑ. ඒ වගේම මේ ඉඩමේ කැමරා සවි කරලා තමයි තියෙන්නේ. ඒකත් ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. ඊට අමතරව කාමර දෙකක් සහිත නිවසකුත් තියෙනවා. මුරගෙයකුත් තියෙනවා. ඉඩමට විදුලිය අරගෙන තමයි තියෙන්නේ. ඒ වගේම ජලයත් මේ ඉඩමට තියෙනවා. විශේෂම දේ තමයි මේ ඉඩමේ පොල් වලවල් කපලා පොහොර දාලා තියෙන්නේ. ඉතින් පොල් හිටවන කට්ටිය දන්නවා පොල් හිටවන්න කලින් වලවල් කපලා පොහොර දාන්න ඕනේ කියලා. ඉතින් ඒ කටයුත්තත් මේකේ අයිතිකාර මහත්තයෝ කරලා තමයි තියෙන්නේ. ඒ නිසා ගන්න කෙනෙකුට පොල් හිටවන්න ඉතාමත් පහසුවෙන් පුළුවන්. මේ ඉඩමේ තියෙන්නේ ජය භූමි ඔප්පු. ඉතින් මෙච්චර පහසුකම් එක්ක මෙච්චර අංග සම්පූර්ණ ඉඩමක වටිනාකම නම් අයිතිකාර මහත්තයා කියන්නේ රුපියල් ලක්ෂ 80ක් කියලා. ඉතින් නගරයට මිනිත්තු 5ක විතර දුරක් තමයි මේ ඉඩම ඉඳන් තියෙන්නේ. ඉතින් ආනමඩු නගරය කියන්නේ ඉතාමත් විශාල නගරයක්. ඒක දන්න කට්ටිය දන්නවා ඇති. ඉතින් මේ විශාල නගරය ආසන්නව මේ ඉඩම ගන්නවා කියන්නේ ඉතාමත් වටිනවා. ඉතින් ලක්ෂ 80කට මේ ඉඩම නම් ඇත්තටම වටිනවා. ඉතින් මේ ඉඩමේ වැඩිදුර විස්තර වගේම මිල ගණන් කතා කරගන්න මේ නම්බර් වලට කතා කරන්න. ඔයාලා ලංකාවේ කෙනෙක් නම් නෝමල් කෝල් නම් ගන්නේ 074 275 97 07, 074 275 97 07. ඔයාලා WhatsApp හරහා සම්බන්ධ වෙනවා නම් 074 38 67 908, 074 38 67 908. ඉතින් මේ නම්බර් වලට කතා කරලා ඔයාලට ඉඩමේ වැඩිදුර විස්තර වගේම මිල ගණන් කතා කරගන්න පුළුවන්. එහෙනම් ඉතින් අදට යනවා පරිස්සමින් ඉන්න.